හෙලෝ ඔන්න ඉතින් මාසයකට විතර පස්සේ තමයි ආයි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් පොඩි කරදර ටිකක් වුණා. මගේ PC එක ආයි පොඩි ප්‍රශ්නයක් වුණා. ඊට පස්සේ ඔහියේදී මගේ GoPro එකට වතුර ගියා. ඊට පස්සේ ටුවර් එකේදී නුවරඑළිය ගිහිල්ලා යන ගමන් මගේ කකුල බයික් එකේ එද්දි බල්ලෙක් කෑවා. ඉතින් ඒ තරම් සුබයි සැප්තැම්බර් මාසේ. ඉතින් කොහොම හරි තීරණය කරා. ඉතින් වැඩ ඔක්කොම හිර වෙලා තියෙන්නේ. එඩිටිං සෑහෙන ප්‍රමාණයක් හිර වෙලා තිනවා. මගේ වීඩියෝ 7ක් විතර එන්න දිනවා ඉස්සරහට. ඉතින් ඒ වගේ බාරගත්ත වැඩ ගොඩක් හිර වෙලා තිනවා. ඉතින් ඔන්න ඔය කරදර ටිකත් එක්ක තමයි වීඩියෝ එන්න පරක් වුණේ. ඉතින් ඉස්සරහට ළඟ වීඩියෝ ටිකක් වැටෙයි. ඉතින් මගේ PC එක මෙච්චර කල් වැඩ කරපු PC එක ඔයාලට මම පෙන්නලා නැහැ මීට කලින්. ඉතින් අද ඔයාලට පෙන්නන්නම් මගේ වර්ක් ස්ටේෂන් එක. ඉතින් මේ තියෙන්නේ මගේ වර්ක් ස්ටේෂන් එක. ඉතින් මම වැඩ කරේ මම යූස් කරන්නේ Samsung monitor එකක්. ඉතින් මේකේ කලර්ස් ඒවත් හොඳයි. ඉතින් මේ තියෙන්නේ මගේ PC එක. පේනව නේද? කෑලි ගලවලා තියෙන්නේ. පේනවනේ. ඉතින් මේක i3 3rd gen processor එකක්. ඉතින් ඒ වගේම මගේ වරයද්දී මෙන්න මේ graphic card එක මෙච්චර කල්. මේක Nvidia GeForce 660 graphic card එකක්. ඉතින් ඒ වගේම මෙන්න මේ casing එක golden field brand එකෙන් එන budget casing එකක්. මට මතක විදිහට මම රුපියල් 9000 ගන්නකට ඒ කාලේ ගත්තේ. ඉතින් මම use කරා WD240 SSD card එකක්. ඉතින් ඔන්න ඔය ටික තමයි ඉතින් පෙන්වන්න තියෙන්නේ PC එකේ. ඉතින් මම වීඩියෝ එක පටන් ගත්තම කිව්වනේ ඔයාලට මගේ PC එකේ පොඩි ප්‍රශ්නයක් වුණා කියලා. ඉතින් ඒක මේ වෙද්දි හදලා තියෙන්නේ. මොකද මට මේ බාරගත්ත වැඩ ටිකක් තියෙනවා. ඒක කම්ප්ලීට් කරගන්න ඕනේ. ඉතින් ඒ ටික තමයි මේ කම්ප්ලීට් කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මම ආයෙ තීරණය කරා මේක ටිකක් පරණ මැෂින් එකක්. ඉතින් ඔයාලා දන්නවනේ i3 3rd gen කියන්නේ සාමාන්‍යයෙන් මට අවුරුදු මතක නැහැ. සෑහෙන පරණයි. ඉතින් graphic card එකත් සාමාන්‍යයෙන් ලොකු වැඩක් ඉස්සරහට කරගන්න අමාරුයි. ඉතින් ඒක නිසා මම තීරණය කරා අලුත් PC එකක් build කරන්න. ඉතින් හිතාගෙන ඉන්නවා RYZEN එකක් build කරන්න. මම ගොඩක් තැන් වල බැලුවා, ගොඩක් site වල බැලුවා, ගොඩක් shop වල බැලුවා, quotation හදලා බැලුවා කොහොමද දැන් එන මිල ගණන් කියලා. ඉතින් ඔය ඔක්කොම බලලා අන්තිමට තීරණය කරා Chama Computers ළගෙන් මගේ machine එක build කරගන්නවා කියලා. ඉතින් මට ළඟ එයාලගේ Kandy branch එක. ඉතින් මම හෙට උදේම යනවා Kandy. ඉතින් අපි බලමු මෙතනින් පස්සේ මගේ machine එක build වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා බලා ගන්න පුළුවන් මගේ අලුත් PC එක. ඉතින් ඔන්න මම ආවා Chama Computers Kandy. අපි ගිහින් බලමු ඇතුළට. බඩු ටික ලෑස්ති කරලා ඇද්දේ. මොකද මම දුරින් ඉඳන් එනවා කියපු නිසා එයාලා බඩු ටික රෙඩි කරලා තියෙනවා කියලා කිව්වා. මම කිව්වා ඉතින් ස්ටොක් එකම චෙක් කරන්න කියලා. මොකද මේ නැත්තම් ඉතින් ප්‍රශ්නයක් එනවනේ දුරින් ඉඳන් ඇවිල්ලා බඩු නැති වුණොත් එහෙම. ගියන් ඇතුළට. අපි මෙච්චර කාලයකට ඉතින් කාගෙට සෙකට වගේ ගිහලා ඔය කීස් එකකට වගේ ගිහලා ඉතින් කැම් බඩු නරන් තින්නේ. මේ වගේ දෙයක් try කරන්න I like
බිල්ඩ් එක ඉවරයි. ඉතින් අපි පටන් ගත්තේ හවස 3:00ට. දැන් වෙලාව 7:07 වෙලාව. ඉතින් 3:00ක් විතර ගියා බිල් එකට. ඉතින් එයා තමයි මට බිල්ඩ් එක කරලා දුන්නේ. ඉතින් ඔයාලටත් කියනවා Chama කම්පියුටර්ස් එන්න. යාළුවගේ සර්විස් එක අතන රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේ පොඩි අමුතු එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. දන්නවනේ මම දවල් පෙන්නුවේ ඔයාලට ස්ටෝර් එක. ඉතින් ඔයාලට කැමති දේවල් තෝරගන්න පුළුවන්. එයාලා උදව් කරනවා. ඒ වගේ මොනවද වෙන්නේ ඔක්කොම පැහැදිලි කරලා දෙනවා. කම්පියුටර් ගැන මොනවද දන්නේ නැති කෙනෙක් ආවත් ඔයාලට ඔක්කොම කියලා දෙනවා. ඉතින් ඒක නිසා බය වෙන්න දෙයක් නැහැ. එහෙනම් thank you. අපි ආය සේල්ස් කරන්න දෙන්න ඕනේ නේද? සේල්ස් කරන්න මාස 4කින්. මාස 4කින්. දැන් මම යන්න ඕනේ බණ්ඩාරල. එහෙනම් ගෙදරට ගිහින් හම්බෙමු. ඉතින් මම සාමාන්‍යයෙන් මේ රූම් එක මාසෙට එකපාරක් වගේ තමයි වැකුම් කරන්නේ. හැබැයි දැන් මාස දෙකක් විතර මොකද තස් කරගන්න බැරි වුණා. ඉතින් දැන් අර වෙනදට වඩා අද දෙගුණක් මහන්සි වෙන්න ඕනේ. ඒ තරම් දූලි තට්ටු ටිකක් තියෙන්නේ. ඉතින් ඔන්න PC එක නම් හයි කරා. ඉතින් බලමු ඔන් කරලා ඉතින් කේසින් එක මම ඉතින් මේකට පාවිච්චි කරපු ඔක්කොම ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔන්න අද දවසේ උදේ ඉඳන් කාමරය අස් කරලා මගේ අලුත් PC එක සෙටප් කරගත්තා. ඉතින් පැහැදිලි වෙනසක් තියෙනවා. ඉස්සරහට වැඩ කරද්දි පැහැදිලි වෙනසක් මටම තේරෙයි. ඉතින් ආසාවෙන් ඉන්නවා අද රැට එඩිට් එකක් තියෙනවා කරන්න. ඉතින් පටන් ගන්න ඕනේ. ඉතින් channel එකත් එක්කත් අනිවාර්යෙන් එකතු වෙලා ඉන්න. වීඩියෝ ටික ඉක්මනින්ම දාන්නම්. ඉතින් මම පෙන්නන්නම් මම මැෂින් එකට තෝරගත්තේ මොනවද කියලා. මේ තියෙන්නේ බොක්ස් ටික. ඉතින් මේ PC එකේ සියලුම දේවල් Chama කම්පියුටර්ස් එකෙන් තමයි මම ගත්තේ. ඉතින් මේ කේසින් එකත් මට හොඳයි කියලා හිතුණා. පොඩි ලුක් එකක් තියෙනවා. ෆයිබර් ද ග්ලාස් ද මම නිකන් ග්ලාස් එකක් කියලා තමයි හිතන්නේ. කොහොම හරි පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕන හැබැයි. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි මම බිල්ඩ් එකට පාවිච්චි කරේ. ඉතින් මම AMD Ryzen 5000 series එකේ processor එකක් තෝරගත්තා. මම graphic card එකක් use කරන නිසා Ryzen 5600X processor එකකට යන්න හිතුවා. ඉතින් මේකේ core 6යි thread 12ක් තියෙනවා. ඒ වගේම මම motherboard එක හැටියට තෝරගත්තේ MSI A520M-A PRO කියන board එක. මේක ටිකක් budget board එකක්. Thermaltake brand එකෙන් එන 650 watt 80+ bronze power supply එකක් තමයි මම තෝරගත්තේ. ඉතින් මේ power supply එකේ විශේෂම දේ මේකට 5 years warranty එකක් හම්බ වෙනවා. ඒ වගේම Corsair 16GB RAM එකක් මම මේකට ගත්තා. ඒ වගේම boot drive එක සහ software දාන්න මම තෝරගත්තා Lexar brand එකෙන් එන 256GB SSD card එකක්. ඉතින් මේ තියෙන්නේ මගේ graphic card එක. MSI GTX 1654GB Ventus XS card එක මේ. ඉතින් ඒ වගේම main storage එක හැටියට මම තෝරගත්තේ Seagate 2TB hard drive එකක්. ඉතින් මම casing එක හැටියට තෝරගත්තේ Segotep Endura 240S කියන casing එක. මම නම කිව්වා හරියට කියලා මම හිතනවා. මේකේ cooling system එකත් පොඩි වෙනස් විදියකට තියෙන්නේ. ඒ වගේම පොඩි look එකක් තියෙනවා මේ casing එකේ. දෙපැත්ත මම හිතන glass දෙකක් තියෙන්නේ. ඉතින් මට හොඳයි කියලා හිතෙනවා මේ casing එක. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් විස්තර කියන්න නැති කියලා. මොනවාරි දෙයක් දැනගන්න තියෙනවා නම් ප්‍රයිස් එක මොනවාරි දැනගන්න තියෙනවා නම් කෙලින්ම යන්න Chama කම්පියුටර්ස් වෙබ්සයිට් එකට ඔයාලට ඔන්ලයින් බිල්ඩ් එකක් කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් මාත් එහෙම හදලා චෙක් කරලා බලලා තමයි ඇත්තටම බයි කරන්න ගියේ. ඉතින් Ryzen processor එකක් use කරේත් rendering time එක පොඩ්ඩක් අඩු කරගන්න. ඉතින් ඒක නිසා මට ටක් ගාලා වීඩියෝ එකක් රෙන්ඩර් කරගන්න පුළුවන්. ඒ වගේම quality loss වෙන්නෙත් නැහැ. ඉතින් ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ මගේ අලුත් PC එක ගැන. ඉතින් මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් මගේ FB page එකට හරි මේ වීඩියෝ ගැටින් හරි කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම අනිවාර්යෙන් ඔක්කොටම reply කරනවා. එහෙනම් ඉතින් අද ගෙන දැන් travel vlog එකක් නෙමෙයිනේ.
ට්‍රැවල් ලොග් ගොඩක් එන්න දින ඉස්සරහට. එහෙනම් ඉතින් ලස්සන ට්‍රැවල් ලොග් එකයි ඊළඟටත් හම්බෙමු. ඉතින් channel එක මතක් කරලා subscribe කරලා තියාගන්න. ඉතින් මගේ social media ඔක්කොම follow කරලා තියාගන්න. ඒ වගේත් updates යනවා. එහෙනම් ඉතින් අලුත් ලස්සන වීඩියෝ එකකින් ලස්සන location එකකින් හම්බෙමු. ඊගෙන්න. ජය බයි.